ඇයි ඇයි යමන් යමන් ඇයි? යන්න බෑ. මේ ඕක අස්සට බහින්න යන්න එපා. මං කූඩක් දැම්මොත් එහෙම ඔය යන්න බෑ. නෑ මේ යන්න පුළුවන්. යන්න බෑ. කකුල ලිස්සුවොත් එහෙම අල්ලන්න අල්ලන්න තියෙන්නේ. එළ ගැඹු. මේ යනවනේ. ඒ ඒ සරණ ඒ මාත් එනවා. ඕකම නවත්තා. ඔතනින් එහාට යන්න එපා. අම්මෝ බා. ඉවත් ගලවලා ගියොත් එහෙම මල බෑ බෑ. නෑ නෑ මම හොඳින්. නෑ මෙතන නම් බඩු වැඩි බං. මේ මේ වගේ තිබ්බ නම් අවුලක් නෑ. නෑ. ස්ලෝ කරලා පොඩ්ඩක්. මම කසිප්පු කිව්වෙත් නෑ ගහන්න විතරයි. ගහන්න විතරයි කිව්වේ. ඌ පෙරලත් පෙරලත් ඉවරයි. යෝ වට්ස් අප්. නෑ තව තියෙනවා දන්නේ නෑ කියන්න දැන්. යෝ මොනා හරි කියපන් ඔග්ගයක් ගන්න. මර කියන්න එපා. කමක් නෑ මං ටීක් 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 ගන්න. අඩෝ මේ ලංකාව බං. සුම්මయ్యා. I don't know what's happening here, but this looks like a job for අර උඩට නගිමු අතන. ඒ යමන් යන්න ගහලාද? ඇයි ඇයි යමන් යමන් ඇයි? යන්න බෑ. මේ පාර බං උන් මේ ඕක අස්සට බහින්න යන්න එපා. මං කූඩක් දැම්මොත් එහෙම. අර පඩි වෙනවා. එපා දැන් ඔය නවත්තලා තියෙන්නේ බං ඔය යන්න වෙයිද කො? ඔය යන්න බෑ. නෑ මේ යන්න පුළුවන්. යන්න බෑ. කකුල ලිස්සුවොත් එහෙම අල්ලන්න තියෙන්නේ. අයින දිගේ යන්න දහන්න ඔව් අර අයින දිගේ. එන් ගල් ගල් කඩනුම් ඕකට යන්නේ ලණුවක් බැඳගෙන. මේ මට උපන්දිනේ දවසේ මැරෙන්න බෑ ඔය. Okay. I'm just a baby. But you still had to say, okay, Mom. I'm just a baby. මේ 18 ගමන් මැරෙමු 18 වුණානේ. මේකට ගිහිල්ලා බං. අපි ඔයිට කලින් ගියා මෙහෙ කඩලා තිබ්බේ නෑ බං. ගල කල්ලා මෙහෙ කඩලා තිබ්බේ නෑ මේ ඔක්කොම තිබ්බා මේ දැන් කඩලා ඔක්කොම මේකම. අඩු මට පේන්නේ මේ අපි අර ඒ ගියපු තැනක් නැද්ද මන්ද මං දැන් එද්දි. ආ මේ මූ මෙතනින් තමයි හෙට කිව්වේ බං. පාර පටි හෙට කිව්වේ. ඕක උඩ නැග්ගොත් එහෙම සෝක්. නෑ මේ නැගගෙන නගින්න බෑ. අඩෝ මේ ලස්සනයි යා. අර අර ඊට ගිහලා බලමු. පොඩ්ඩක් අතන්ට අනේ පොඩ්ඩක් හරි බය වුන් පොඩ්ඩක් හරි එතනට යන්න. ගිය හැකි. මේ අරු බණීත් දන්නේ නෑ බං. ඔව් නෑ අර පල්ලෙහා මිනිස්සු ඉන්නවා දැක්කොත් එහෙම. ආ මේ ඔතනින් පාරක් ඇති බං. මේ ඔතන පටු වැඩි බං. එළ ගැඹු. මේ යනවනේ. ඒ ඒ සරණ ඒ අන්තිම මාත් එනවා. ඕකම නවත්තා. ඔතනින් එහාට යන්න එපා. අර මෙතෙන් ඉඳලා ඉන්න ප්‍රශ්නයක් නෑ. අම්මෝ බං. ඉවත් ගලවලා ගියොත් එහෙම මල බෑ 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 බෑ. අර බං ගෝන් තියෙන්නේ නගින්න. ලණු අල්ලන් ගිහලා ලණුවක් තිරලා ගැන්නුවොත් එහෙම යනවනේ. ඒ ගල කඩලා තියෙනවා. අඩු ඕන ගල යට ගල බුරුල් වෙලා තිබ්බ තියෙන්නේ. මෙතන අර වීඩියෝ කරන්න ඕනේ නැගලා යන්නේ. හරි බං ඔය වීඩියෝ කරන් මේ පිස්සු යකෝ ගිය සතියේ වීඩියෝ එක දාලා තිබ්බ වෙන. මං නම් හිතන්නේ දැන් නගින්නේ තියලා කවුරුත් නෑ ඈ. අඩෝ හරි වෙන පාරක් නැද්ද කියන් ඔයාලා කිව්වේ? නෑ අයිනට යන්න එපා උඹලා. ඒ මේ වරෙන්. අඩෝ පාර ඈ. ඒ මං ගලක් දාන්නම් පල්ලෙහා. අඩෝ මේ වෙලාවත් මරු ඈ. මැරෙයිද දන්නේ නෑ එකෙක් හරි ඔළුවේ. නෑ නෑ මොකෙක්වත් නෑ දාපන්. මං කියයි පලයන් කියලා. යෝ. ගණනය කරපන්. ගුරුත්ව විස්තරණයෙන් පල්ලෙහාට යන්න. ඔය දැන් තප්පර කීයක් යන්නද බලමු. මං දැනෙන්නෙත් නෑ නේ බං. ඔන්න ඔය ගණන් කරා. මේ උඹත් එක්ක යයි ඈ. තාම වැටුනේ. වැටුනේ නෑ බං. සද්දයක් වුණේ නෑ බං. තප්පර 4යි. යකෝ තාම ගුරුත්ව විස්තරණය. නෑ නෑ මම හොඳින් මෙතන හරි. මම කෙලින්. යෝ වට්ස් අප්? පාර බඩුවේ කඩන් වැටෙන්න දන්නේ නෑ නේද?. පන්සල. කියන්න මේ ඔක්කොම ගල් කඩලා ඉව කෙලවලා තියෙන්නේ කියලා. බං යන්න බෑ. මේ කඩා වැටුණොත් කොහොමද මෙතන? මම නම් රෙකමන්ඩ් කරන්නේ මෙතන උඩට යන එක. That's true. I'm doomed. එනවා පඩි පෙළට. මාත් රෙකමන්ඩ් කරන්නේ නෑ උනට යන්න කැමති. ආසාවක් තියෙනවා මට. නෑ මෙතන නම් බඩු වැඩි බං. මේ වගේ තිබ්බ නම් අවුලක් නෑ. නෑ. ස්ලෝ කරලා පොඩ්ඩක් නෑ. උනට කමක් නෑ කිසිම ප්‍රශ්නයක් නෑ. ඔක අඩි පැත්ත පොඩි අල්ල ගන්න මොකක් හරි තිබ්බම හයියට. අල්ලලා පවුන බං. අල්ල නෑ අනික බං මෙතන ඉඳලා මරන් යාළුවනේ අතන මයින් කරනවා. යෝ කොහමද සයිස් එක? අඩෝ මම මේක දැක්කම බය වුණා වා. ඉරිදල්ලා දැක්කම. ඒ උඹ ආතල් අතනින් ඔළුව වෙනද්දි. ඒ වට්ස්ඇප්. මං හිතුවේ මේ ගලක් කියලා බං. අතනින් බෙල්ල දාන්න පුළුවන් බං. ඒ මේ මෙතනින් කන්න ගියහම ඉවරයි. ගල් පොත්තක් නේද මේ? කැල්ල වැටිච්ච ගමන් අපි අනිත් පැත්තට පනිමු. Okay. කතා කුට්ටියා. කොහොමද? මෙහෙම තියෙන්නේ. මෙහෙම ගැහුවම කැල්ලා ගියාම. මාව මරන්න නේ උඹ හැදුවේ කියන්නේ. මේක වයින් ගහලා. අඩෝ ඔතන ඉඳන් අපි නිකන් අර ඔතන ඉඳන් පිටිපස්සට ගමු. මේ පස්සටද? යාළුවනේ අපි ගල පොත්තක් නංග දැන් බැස්සා. මේ පැත්තේ. ඒ මේ දන් බං. ගලකුත් තියෙනවා බං ඇඳ වගේ ගහ. අපි දැන් යනවා පඩි පෙළක් හොයාගෙන අපි බලමු පඩි පෙළ හම්බෙයිද. නෑ නෑ සඳුනි කියන්නේ බඩු වලට කියන නම. Yo, what's up people? How you guys doing? අපිට කඳුර නෑ ගන්න බැරි වෙලා යාළුවනේ අපි දැන් මේ පල්ලෙහාට යන ගමන් ඉන්නේ. Yeah, they had us the first half. I'm not gonna lie. They had us. We weren't defeated, but they had us. ඒ මේ මොනවාද බං මේ? හරි හරි. සලලා ස්ලිප් වෙනවා වැඩි. පොඩ්ඩක් ස්ලිප් වෙනවා බං. බං ඔය කෙමිකල් බැරල්. ඌ කසිප්පු බැරල් බං. අනේ අම්මේ එනම ඩය. මම නිකමට මේ කය යන්න කිව්වේ. අරු ඌ ස්ටෝරියම කිව්වේ. කසිප්පුත් පෙරළා ඌ මෙතන. මම කසිප්පු කිව්වෙත් නෑ කයන්න විතරයි. කයන්න විතරයි කිව්වේ. ඌ පෙරලත් පෙරලත් ඉවරයි. අපේ වණ්ඩි ටික තියෙනවා යාළුවනේ. දැන් අපි මෙන්න මේ කන්දට ඇවිල්ලා ඉන්නේ. අර හරියටම අපි ගියා. හරියටම ගිහින් අපිට දැන් ගන්න බැරුණා. අපි දැන් පෙර පාරක් හොයාගෙන දැන් යනවා. Never give up. Okay.